එදා අපගේ බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවකයන් පිරිවරාගෙන මේ පෘථිවියේ ඉඳලා අහසින් තව දිසාවට වඩින දවසයි. අපිට අදෘශ්‍යමාන වූ මහ සුවිශාල වූ පර්වතයක් තියෙනවා මහා මේරු පර්වතය කියලා. ඒ පර්වතයේ මුදුන වෙන තැන තමයි මේ තව්තිසාව තියෙන්නේ. ඔය මහා මේරු පර්වතයේ පාමුල නන්දෝපනන්ද කියලා නාගරාජයෙක් දරණ ලාගෙන හිටියා. අපි රහතන් වහන්සේලා අහසින් වඩිනකොට රහතන් වහන්සේලාගේ පාවල තිබ්බ දූවිලි අහසෙන් වැටිලා නන්දෝපනන්ද නාගයාගේ ඇඟට වැටුණා. ඔය නාගරාජවරු සුළු දෙයකටත් කිපෙනවා. තමාට අවමන් කළා කියලා හිතනවා. ඊට පස්සේ මේ ශ්‍රමණයා මගේ ඇඟටත් වැලි ඉහගෙන මේ යන ගමන මම යන්න දෙන්නේ නෑ කියලා මහා මේරු පර්වතයේ වටේ දරණ ලාගෙන මුළු දිව්‍ය ලෝකෙටම වැහෙන්න පෙනේ පිප්පුවා. පේන්නේ නෑ දැන්. රහතන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට කියා හිටිනවා, ස්වාමීනි, වෙනදා පෘථුවියෙන් මෙතරම් දුරක් අපි එනකොට අපිට තව්තිසාව පේනවා. අද තව්තිසාව පේන්නේ නෑ කියලා. පින්වත් මහණෙනි, නන්දෝපනන්ද නාගයා කිපිලා පෙන ගොබයක් දරාගෙන අපේ මඟ අහුරනවා. ඊට පස්සේ රට්ඨපාල මහරහතන් වහන්සේ, අනුරුද්ධ මහරහතන් වහන්සේ ඇතුළු රහතන් වහන්සේලා කියා හිටිය, ස්වාමීනි, අපි ඔය නාගයාව දමනය කරන්න. එපා පින්වත් මහණෙනි, එපා. ඔය නන්දෝපනන්දට තියෙන ඉරිදිය තාම ක්ෂණිකව ගන්න පුළුවන් ඉරිදියක් තියෙන්නේ. භයානකයි ඔහු සමග යුද්ධයට යෑම. මොග්ගල්ලාන ඔබට ඒක සුදුසුයි. ඒ කියන්නේ වෙන රහතන් වහන්සේලා සමාධියට සමවදිනවටත් වැඩිය වේගෙන් ඇඟෙන් දුම පිට කරලා ඊළඟට ඇඟෙන් ගින්දර පිට කරන්න සමාධියකින් සමාධියකට යන්න ඕන. ඒතර රහතන් වහන්සේ නමක් ඇඟෙන් දුම පිට කරලා ගින්දර පිට කරන තේජෝ ධාතු සමාපත්තියට යන්න කලින් අරයා අනිත් ඉරිදිය පානවා. ඒතර මේ රහතන් වහන්සේට කාලෙ මදි. හැබැයි නන්දෝපනන්ද නාගයාගේ ඉරිදියට වැඩිය වේගෙන් වැඩ කරනවා මොගලන් මහරහතන් වහන්සේ. ඒ නිසා මොග්ගල්ලාන ඔබ යන්න කිව්වා. මොගලන් මහරහතන් වහන්සේ ඒ ක්ෂණයෙන් මේ මොහොතෙන්ම අර පර්වතයේ දරණ ලාගෙන පෙනෙන් දිව්‍ය ලෝකේ වහගෙන හිටපු නයාගේ ඇඟට උඩින් තමනුත් නයෙක් විදියට වෙස් මාරු කරගෙන තමනුත් දරණ ලාගෙන අරයාගේ පෙනේ උඩින් තමන්ගේ පෙනේ තියලා මිරිකො. ඉර කරන නන්දෝපනන්ද බැලුවා මේ මොකෙද්ද මේ කියලා හිටපන් කියලා ඉක්මනට ඇඟ මාරු කරගෙන ඇඟෙන් ඉස්සෙල්ලාම දුම් දාන්න පටන් ගත්තා. තමනුත් දුම දාලා. මුගලන් මහරහතන් වහන්සේගේ දුමෙන් නාගයාගේ දුම වැහුණා. නාගයා ගින්දර පිට කරන්න ගත්තා. මුගලන් මහරහතන් වහන්සේගේ ගින්දරෙන් නාගයාගේ ගින්දර යට වුණා. ඊට පස්සේ එසැනින් නන්දෝපනන්ද නාගයාගේ නහය අස්සෙන් මුගලන් මහරහතන් වහන්සේ නයාගේ බඩ ඇතුළට ගියා. ඇතුළට ගිහිල්ලා ලොකු සිලින්ඩරයක් ආසේ සක්මන් කරනවා වගේ අරයට දැනෙන්න අඩිය තිය තියා මුගලන් මහරහතන් වහන්සේ සක්මන් කරනවා. ඒකට අර නයාට ඇඟ බරයි. ඊට පස්සේ නයා හිතුවා හරි උඹ ඕනම සෙල්ලමක් දාලා වරෙන් එන්නේ මෙතන ඉන්නේ එනකොට මං උඹ කපනවා කියලා. බුදුරජාණන් වහන්සේ නයාගේ සිතුවිල්ල දැක්කා. දැකලා බඩ ඇතුළට ඇහෙන්න කිව්වා මොග්ගල්ලාන මොග්ගල්ලාන පරිස්සමෙන් කියලා. අරයයි නයා හිතනකොට එළියටත් ඇවිල්ලා ඉවරයි. ඒ සැනින් මුගලන් මහරහතන් වහන්සේ විශාල ගුරු රාජයෙක්ගේ වේශයක් මවා ගත්තා. ගුරුලා උකුස්සා වගේ හොට තියෙන විශාල සතෙක්. එයාව දකින්න නයි අතිශයින් බයයි. එතකොට වේගෙන් අහසේ ඉඳලා පියාසර කරගෙන දැහැ ගන්න ස්වභාවයෙන් එනකොටම ඉක්මනට නාග වේශය අත්හැරලා මානවක වේශයක් අරන් වැඳලා කිව්වා මාව බය කරන්න එපා, මාව බේරන්න මං ඔබ වහන්සේ සරණ යනවා. ඊට පස්සේ කිව්වා මාව සරණ යන්න එපා, බුදුරජාණන් වහන්සේ සරණ යන්න කියලා. ලේසියෙන් කෙනෙකුට දමනය කළ නොහැකි නන්දෝපනන්ද කියන නාගයා දමනය කළාද යම් මේ බුද්ධ ශාසනයේ භික්ෂුවක්, ඒ අපේ මහා භාව සම්පන්න මුගලන් මහරහතන්..